ආදරෙන් හිටපු බිරිඳ ස්වාමියා, ඔබ ආදරය කළ කෙනා ඔබට ඔහොම කරන්නේ නිත්‍ය නැති නිසා, අනිත්‍ය නිසා. ඉස්සර එහෙම වෙලා දැන් ඔහොම වුණේ නිත්‍ය නැති නිසා, අනිත්‍ය නිසා. ඔවුන් ඔබව අත්හැර යන්නේ අනිත්‍ය නිසා. ඔබ කළ උපකාරය ඒ අයටත් මතක නැතුව උන් වෙනස් වුණේ අනිත්‍ය නිසා. ඔබ තනි වුණේ අනිත්‍ය නිසා. ගෙවල් වල හිනාව පිරිලා කතාව පිරිලා තිබිලා ඔය මහ දෙන්න විතරක් තනි වුණේ අනිත්‍ය නිසා. ඔය අනිත්‍ය පිරිත ගෙවල් වල දාන්න. අනිත්‍ය ගීතය ඔබ ඔබම මුමුණන්න. මේවා අනිත්‍යයි කියලා. ආයුෂයත් අත්හරිනවා, වර්ණයත් ඔබව අත්හරිනවා, සැපයත් අත්හරිනවා. තමන් කියලා හිතාගෙන ඉන්න මේ ශරීරයත් ඔබව අත්හරිද්දී ඇයි දරුවෝ බදාගන්නේ? ඇයි ඉඩකඩම් බදාගන්නේ?